දළදා උරුමය සනිටුහන් කරමින් එදා මෙදා තුර ගම්පොළ රාජධානියේ පැවැත්වෙන දර්ශනීයතම විශාලතම හා අලංකෘතම පෙරහැර මංගල්‍යය. එදා රජ දවස දක්වා දිව යන ඓතිහාසික වටිනාකමක් අප රටට ජාතියට එක් කළ ඓතිහාසික රජමහා විහාරයක් වූ නියංගම්පාය රජමහා විහාරස්ථානය පෙර රජ දවස සෙන්කඩගල රජවරුන්ගේ වන්දනාමාන ලැබූ රාජ අනුග්‍රහය ලැබුණු හා දළදා වහන්සේ වැඩ හිඳි ඓතිහාසික විහාරස්ථානයක් වන අතර එකල අප ඉතිහාසයේ සඳහන් වන ආකාරයට මෙම විහාරස්ථානය මූලික කොටගෙන විවිධ ආගමික වැඩසටහන් මෙන්ම පෙරහැර මංගල්‍යයද ක්‍රියාත්මක වූ බව සඳහන්. ඒ අනුව යමින් නියංගම්පාය පුරාණ රජමහා විහාරස්ථානයේ ඓතිහාසික වටිනාකම නැවතත් බෞද්ධ වැතිමුතුන් තුළ ඇති කිරීමත් ගඟසිරි පුරවරේ බෞද්ධ ප්‍රබෝධයක් ඇති කිරීමේත් උතුම් අරමුණින් යුතුව මෙවර සංවිධානය කළ දළදා උපහාර පෙරහැර මංගල්‍යය ඓතිහාසික නියංගම්පාය පුරාණ රජමහා විහාරස්ථානයෙන් ගමන් ආරම්භ කොට ගම්පොළ නගරය පුරා වීථි සංචාරය කෙරේ. එදින විශේෂ බස් රථ සේවාවක්ද ක්‍රියාත්මක වන අතර මෙම දර්ශනීය පෙරහැර දැක බලා ගන්නට ඔබ සැමට වැතිබර ආරාධනා.